අයිබෝවන් දෑපල දරුවනි අපි පටන් ගමු අපේ කර්තව්‍ය. අපි පටන් ගමු මේ ඔව් යන්නේ හොඳයි පටන් ගමු එහෙනම් ගිය සතියේ අපි කතා කරා මේ අර එකට එක සිතය මතට සිතය ඒ දෙක ඇසුරෙන් අපි අර්ථ දැක්වුවා ප්‍රතිලෝම සිතය කියන එක. ඊට පස්සේ මම ඕගොල්ලොත් එක්ක රේඛීය සිතවල ප්‍රතිලෝම සිත රේඛීය සිතවල ප්‍රතිලෝම සිත වෙනේව නෙමෙයි රේඛීය සිතවල ප්‍රතිලෝම සිත ගැන කතා කරා. ඒකම යම් කිසි සිතයක් මතට නැත්නම් එයාගේ සහවසම සංශෝධනය කරලා ඒක මතට සිතයක් බවට පත් කරන්න පුළුවන් කියන කාරණේ දැක්කා. ඒ වගේම කිසියම් සිතයක් එකට එක නෙමෙයි නම් එයාගේ වසමට සංශෝධනයක් කරලා ඒ සිතය එකට එක බවට පත් කරන්න පුළුවන් කියලා ඉගෙන ගත්තා. ඔය කරුණු දෙක ඉතාම වැදගත් වෙනවා ත්‍රිකෝණමිතියේ ප්‍රතිලෝම සිතය කියන ප්‍රතිලෝම ත්‍රිකෝණමිතික සිත කියන කාරණාව ඉගෙන ගන්න ගියාම එතෙන්දී මේ ප්‍රතිලෝම ත්‍රිකෝණමිතික සිත අර්ථ දක්වන්න ගියාම අපිට සිද්ධ වෙනවා මේ ඔය එකට එක නැති සිත එකට එක කරගන්න වසම සංශෝධනය කරලා වසම සංශෝධනය කරලා එකට එක නොවන සිත එකට එක බවට පත් කරගන්න එක. එදාට මම ඕක කිසි දෙයක් කියෝ ඉන්නේ නැහැ. කෙලින්ම දුන්නා මේක මෙන්න මේක වසමට සංශෝධනය දුන්නාම මෙහෙම වෙනවා කිව්වා ප්‍රතිලෝම සිතේ අර්ථ දක්වලා ත්‍රිකෝණමිතිය. හරි එදාට මේවා කතා කරන්නේ නැහැ. මේ අද ඉඳලා ඒවා කරගෙන යන්නේ ඒ නිසා තමයි. ඔබ ඒවා ඔය කරුණු ටික හරියට තියෙනවා. ඔබේ මනස තැම්පත් වෙලා. ඊළඟට දැන් අද දවසේ මගේ අරමුණ අදින් මම අහවර කරලා දානවා ශ්‍රීත අද ඉවරයි. අද මම දැන් තව පොඩ්ඩක් පටන් ගන්නවා සංයුත සිතේ කියන එක. මාපාංග සිතේ කියන එක මම උගන්වන්නේ නැහැ. මොකද මාපාංග සිතේ ඔය විෂය නිර්දේශයේ තියෙන විදිහට ඔය චුට්ටක් කරලා හරියන්නේ නැහැ. මොකද ඒකෙන් එනවා කෙටි ප්‍රශ්නයක් රතුණු 25ක. ඒක දීර්ඝව කරන්න ඕනේ. මේ දීර්ඝව කරන වැඩේ දැන් කරන්න බෑ. මොකද ඔයගේ ඔළුව තාම ඒකට සෙට් වෙලා නැහැ. මම දන්නවනේ. තව මාස දෙකක් තුනක් ගිහින් තමයි මම මේ මාපාංග සිතේ කියන එක අරගෙන ඒක දවස් 3ක විතර වැඩක්. පැය 7මාරක 10ක වැඩක් ඒක. හරි. ඉතින් ඒක වෙනමම අධ්‍යයනය කරනවා. ඒකේ විභාග ගැටලු හදනවා. ඒක වෙනමම කතාවක් විදිහට යනවා. හරි. ඒ නිසා මාපාංග සිතේ හැර ඔන්න ලියන්න යන මාතෘකාව සංයුත ශ්‍රිතය. සංයුත ශ්‍රිතය. අවසාන සිත වර්ගය. සංයුත composite functions කියලා කියනවා. සංයුත ශ්‍රිතය. composite functions. composite function කියලා ලියන කෙටි විදිය මෙහෙමයි. fu ලියලා n ලියලා මෙහෙම යටින් ගන්නවා. දෛර්ඝ්‍ය භාගය. composite functions කියන්නේ. මේක හරි ඉන්ටරෙස්ටිං කේස් එකක්. මේ සංයුත සිත කියන එක. දැන් මේක මේ දැනුම ඕනේ නම් අපිට අවකලනය කරන්න ගියාම. අවකලනයේ එක්තරා නීතියක් තියෙනවා. දාම නීතිය කියලා. අන්නේ දාම නීතිය තේරුම් ගන්න බෑ මේ සංයුත සිත ගැන ළමයා දන්නේ නැත්නම්. හරි මේ මෙහෙමයි ඒවා එක එක විදිහට අමරම වුණ විදියක් තියෙනවා. ඒක නෙමෙයි. හරි විදිහට පියෝ මැත්ස් වලින් පදනමක් ඇතුව හේතුවක් ඇතුව සිදුවෙන දේ ගැන අවබෝධයක් ඇතුව කරන්න නම් සංයුත සිත කියන එක ගැන දැනගෙන ඉන්න ඕනේ. ඒ දාම නීතිය තේරුම් අරගෙන කටයුතු කරන්න. හරි. එතකොට මේක ඊළඟට ගැටලුවක් තියෙනවා පුතේ කාගේ හරි මයික් එකක් ඔන් වෙලා තියෙනවා පොඩ්ඩක්. හරි. එතකොට මේ සංයුත සිත කියන එක ඒ පැත්තෙන් අපේ විෂය පැත්තෙන් ගත්තාම අවකලනයේදී දාම නීතිය කියන එක පැහැදිලි කරන්න ගියාම මෙන්න මේ සංයුත සිත කියන අවබෝධය ඕනේ. ඒ හැර ඔබ දැනගත්තත් නොදැනගත්තත් ඔබ බොහෝ විට වැඩ කරන්නේ සංයුත සිතත් එක්ක. දැන් මේක ඉගෙනනවා ඔබට වැටහෙයි. ඔබ දැනගත්තත් නොදැනගත්තත් ඔබ බොහෝ විට වැඩ කරන්නේ සංයුත සිතත් එක්ක. 99.9%ක්ම වැඩ කරන්නේ සිතේ එක්ක වැඩ කරන්නේ සංයුත සිතත් එක්ක. හරි ඒක ඔබට වැටහෙන්නේ මම මේක උගන්වනවා. ඊළඟට මම දැකලා තියෙනවා මේක මේ පරිගණක විද්‍යාවේ මම අහලා තියෙනවා මේ ඔබ අතරේ ඔබගේ සහෝදර සහෝදරියෝ සහ දෙමව්පියෝ ඉන්න පුළුවන් ඒව ගැන තාම ඉගෙන ගන්න අය.
මම අහලා තියෙනවා මගේ ශිෂ්‍යෝ කියන කතාවක් විදිහට ඔය මේ සංයුතිත composite functions ඕනෙනවා කියලා කම්පියුටර් වලදී කම්පියුටර් සයන්ස් වලදී කම්පියුටර් සයන්ස් වලදී ඕනෙනවා මට හිතෙනවා ඔය ප්‍රෝග්‍රෑමින් පැත්තේ මොකක් හරි දෙයකදී වෙන්න ඕනේ මට මම ශිෂ්‍යයන්ගෙන් අහලා දැනගන්නවා බොහෝ දේ මොකද මම පරිගණක විද්‍යාව ගැන දන්නේ නැහැ අතට මම හරිම ආසයි ඉගෙන ගන්නවා knowledge එක zero ඒකේ concepts දන්නේ නැහැ ඉතින් ඔබ අපිට වඩා ගොඩක් දන්න අය නමුත් මම හිතන්නේ ඔය සංයුතිත කියන ඒවා ආලා බලන්න ඔබගේ දෙමව්පියෝ සහ අයියලා අක්කලා ඉන්න පුළුවන් ඉතින් ඉගෙන ගන්න අය ඒගොල්ලෝ දන්නවා ඇති මේ composite functions කියන ඒවා ඕනෙනවා මම දැකලා තියෙනවා එහෙම ඒක අවශ්‍යයි එහෙනම් අපි බලමු මොකද්ද සංයුතිතයක් කියලා කියන්නේ හරි අපි බලමු සංයුතිතයක් කියලා කියන්නේ මොකක්ද කියලා හරි දැන් අපි ගමු f කියලා සිතයක් තියෙනවා fx සමානයි මම මේකේ වසම මොනවද කියන්නේ 2x ධන 3 කියලා අපි ගමු gx කියලා සිතයක් තියෙනවා x gx කියලා සිතයක් තියෙනවා x වර්ගය කියලා හරි දැන් මේගොල්ලන්ගේ වසම් ගැන මම කතා කරන්නේ නැහැ හරි දැන් මේ g කියන සිතේ වසම මොනවා අඳිනවා ඒක ඇතුළේ පුතේ කාගේ හරි මේ මයික් එකක් ඔන් වෙලා තියෙනවා මේ ලසත් හරි මේ මම මේ g කියන සිතේ වසම ගන්නවා මෙතන. ඒකේ මොකක්ද කියලා මම කියන්න යන්නේ නැහැ. හරි. වසම මොකක්ද කියලා කියන්න යන්නේ නැහැ. වසම ඩිෆයින් කරන්නේ නැහැ මම. එයාගේ වසම තියෙනවා. දැන් මේ වසමේ තියෙනවා x කියලා සාධාරණ අවයවයක්. දැන් ඔබ දන්නවා ඒක එයාගේ සහ වසමට ගෙනියනවා මෙහෙම. ගෙනිච්චට පස්සේ gx තමයි යන තැන. gx වැලියු එක gx. හරි. ඒක සමානයි x වර්ගයට. gx ඒක සමානයි x වර්ගයට. හරි. එතන මේ g මේ ඔපරේට් වෙන්නේ g කියන ෆන්ක්ෂන් එක. එතන මේ g කියන ෆන්ක්ෂන් එකේ වසමේ තියෙන සාධාරණ x නැමැති අවයවය ඒක g කියන සිතෙන් ගෙනිනවා gx කියන ප්‍රතිබිම්බයට. gx කියන ප්‍රතිබිම්බයට. ඒක සමානයි මේ කියන හැටියට x වර්ගයට. දැන් මොකද දන්නවද වෙන්නේ? මේ මෙතන මේ සහවසම තියෙනවානේ මේකේ ඉඳලා තව වෙන කුලකයකට අර f කියන ෆන්ක්ෂන් එක ඔපරේට් කරනවා මේකේ ඉඳලා f ගේ ඒ කියන්නේ මේක වසම හැටියට තෝරගෙන කාගෙද f ගේ f ඔපරේට් කරනවා මෙතන ඉඳලා එහාට හරි f ඔපරේට් කරනවා මෙතන ඉඳලා එහාට එතකොට x මේ f කරන්නේ මේ මෙයා ගෙනල්ලා අතාරින ප්‍රතිබිම්බ ටික තියෙන්නේ. ඒ ප්‍රතිබිම්බ ටික තමයි එයා අවයව කරගන්නේ. අවයව කරගෙන ගිහින් අතාරිනවා වෙන්නේ. දැන් ඔය ගිහිල්ලා අතාරින අවයවය තමයි අපි දන්නේ නැත්තේ මොකක්ද කියලා. ඒක තමයි සංයුත සිතේ කියන්නේ ගිහින් එන වැටෙන තැන මොකක්ද ඒක? x වර්ගය ධන දෙකට ඕක අල්ල ගන්න තමයි දැන් අපි මේ try කරන්නේ. ඕකට තමයි සංයුත සිතේ කියන්නේ. දැන් තමයි තේරුණාද? g කියන ෆන්ක්ෂන් එක එයාගේ වශයෙන් ඉඳලා සහ වශමට ඔපරේට් වෙනවා. හරිද? එතකොට x කියලා සාධාරණ එයාගේ වශයෙන් තියෙන අවයවයක් gx කියන ප්‍රතිබිම්බයට ගෙනින් දානවා. gx කියන්නේ මේ කියන හැටියට x වර්ගය. මම අර්ධක් වල තියෙන හැටියට x වර්ගය. ඊට පස්සේ කරන්නේ එතනේ ප්‍රතිබිම්බයේ තියෙන ඒ ප්‍රතිබිම්බය ගන්නවා f කියන එක කියන එලිමන්ට් එකක් විදිහට. අවයවයක් විදිහට එයා අල්ල ගන්නවා ඒ gx. අරගෙන ගිහින් එයාගේ වශමට ගිහින් දා ගන්නවා ප්‍රතිබිම්බයක් ඇරෙන්න. දැන් ඕක මොකක්ද කියලා හොයාගත්තාම ඒක තමයි ඔය සංයුත සිතේ කියන්නේ. ඒක නොටේෂන් කරන්නේ තමයි මෙහෙමයි. f circle gx කියලා තමයි ඔබට කියන්නේ. එදාම f circle gx දන්නේ නැහැ. මට තේරෙන්නේ නැහැ මොකද්ද කියලා. දැන් ඔයම අපි ඒක කරලා. දැන් f circle gx කියන්නේ තමයි සංකේතයක් විතරනේ. gx කියන්නේ ප්‍රතිබිම්බේ නියෝජනය කරන සංකේතයක් නිසා ප්‍රතිබිම්බේ නෙවෙයි. ප්‍රතිබිම්බේ මේක. දැන් ඒ වගේ මේ
අර F විසින් එයාගේ මේ සහවසමට ගිහින් දා ගන්නවනේ මේකේ එලිමන්ට් එක අරන් යනවනේ යා ටක් කරලා එයාගේ ඇතුලෙන් ගෙනියනවා මෙයා. F ගෙනියනවා අර gx. ඒතර F කියන එක නා gx තමයි ගන්න එලිමන්ට් එකක් ඇටියට. අරගෙන එයා දා ගන්න එයාගේ සහවසම. හරි ඒතර බලපහම වෙලා තියෙන්නේ මෙතන තියෙන x මෙතෙන්ට ගිහින්. ඔය තමයි වෙලා තියෙන්නේ. ඒ ගිහින් තියෙන්නේ සිතයක් තව සිතයක් ඇතුලෙන් යාම තුල. ඕකට අපි කියනවා සිතයක් තුලින් සිතයක් යවනවා. එලිමන්ට් තේරෙනවද? දැන් මෙතන gx යවලා තියෙනවා fx ඇතුලේ. දැන් තාම මම හිතුවේ මොකක්ද කියලා. මම දැන් හොයන්න යන්නේ. දැන් මොකද්ද මේ එක කියලා හොයන්න යන්නේ. මේ වගේ මොකද්ද එන වැඩි මේ ප්‍රකාශනය කියලා හොයන්න යන්නේ. ශ්‍රිතිය නිහිතිය කියලා අපි කියන්නේ. අන්න ඒක හොයන්න යන්නේ. ඉතින් අපි බලමු ඒක මොකද්ද කියලා. f circle gx සමානයි f ඇතුලෙන් gx. ඕකනේ කතාව. f මේ f කියන එක නා gx වනේ ගෙනිච්චේ. gx කියන ප්‍රතිබිම්බය තමයි එයා ගෙනියන්නේ. හරි මේක හොඳට වඩා ගන්න. ඔය පොයින්ට් එක හොඳට වඩා ගන්න. උතර තේරෙන්න ඕනේ හොඳට. හරි f කියන එක gx කියනවා. හරි. දැන් අපි දන්නවා fx කියන්නේ මොකක්ද කියලා අපි දන්නවා. fx කියන්නේ 2x ධන 3. ඒ කියන්නේ මෙතෙන්ට 4 දැම්මොත් දෙවරක් 4 ධන 3. මෙතෙන්ට ඍණ 5 දැම්මොත් දෙවරක් ඍණ 5 ධන 3. එහෙනම් මෙතෙන්ට gx දැම්මොත් දෙවරක් gx ධන 3 වෙන්නේ. මේකේ තේරුම මේකනේ. මේකේ තේරුම මේකේ තේරුම අර fx වල x වෙනුවට gx ඔපරේට් වෙනවා කියන එක. දැන් අපි මෙතන 4 දැම්මොත් දෙවරක් 4 ධන 3. ඍණ 5 දැම්මොත් දෙවරක් ඍණ 5 ධන 3. එහෙනම් මෙතන gx දැම්මොත් දෙවරක් gx ධන 3 වෙන්නේ. එහෙනම් ඔන්න දෙවරක් gx ධන 3. දෙවරක් gx කියන්නේ මොකක්ද? gx කියන්නේ x වර්ගය. ධන අන්න අම වුණා මෙතන එලිමන්ට් එක. මේක අහුණා දැන්. f circle gx කියන එක අහුණා. මොකක්ද? 2x වර්ගය ධන 3. මේක කාරණා පැහැදිලි නේද? දැන් ඔබට තේරුණාද? දැන් අවසානයේ උනේ මොකක්ද? මෙතන තිබෙන x මෙතෙන්ට ගෙනිච්ච ස්ටෙප් දෙකක් ඔස්සේ. ස්ටෙප් දෙකක් කියලා කියන්නේ ෆන්ක්ෂන් එකක් ඇතුලෙන් ෆන්ක්ෂන් එකක් ගිහිල්ලා ඒක උනේ. ශ්‍රිතයක් තුලින් ශ්‍රිතයක් ගමන් කරලා. අර ගහක් උඩ ගෙඩියක් උඩ ගහක් වගේ සීන් එකක් වගේ ගත්තා මේ තියෙන්නේ. අර පුඩි කාලේ කියන්නේ නේද? අන්නාසි ගෙඩිය කියන්නේ. අන්න ඒ වගේ අර ශ්‍රිතයක් ඇතුලේ ශ්‍රිතයක් දිව්වා. කවුරු ඇතුලේද දිව්වේ? f ඇතුලේ gx රන් වුණා. f ඇතුලේ gx රන් වුණා. රන් වෙලා මෙන්න අලුත් ෆන්ක්ෂන් එකක් ආවා. ඒ කියන්නේ මේ කුලකයේ දිවිච්ච x නැමැති අවයවය මේ කුලකයට ගියා 2x වර්ගයේ ධන 3. ඔබට යමක් වැටහෙන්න ඕනේ. දැන් ඔබට තේරෙනවද මේක ඕනනම් තව පාරක් යවන්න පුළුවන් කියලා? බැයිද වෙන ෆන්ක්ෂන් එකක් hx කියලා ෆන්ක්ෂන් එකක් ඩිෆයින් කරලා බැයිද මේ මෙයාව ගන්න තව එකකට? පුළුවන්. බැයිද hx කියන ඒක තව එකකට ගෙනියන්න? ළමයි ওই විදිහට අනන්ත වාරයක් කොම්පොසිට් කරන ඒවා තියෙනවා. හරි ලස්සන මේකක් මේක. මේක මේ දැන් අපි දෙකකට උපරිම තුනකට මම උගන්වන්නම්. ඊට වඩා අපිට වැඩක් නැහැ. අතන දෙකකට විතරයි තියෙන්නේ සිලබස් එකේ. දෙකක් මේ මොනවාද? මේ සංයුක්ත කරන එක විතරයි අපිට ඉගෙන ගන්න තියෙන්නේ. x විදයක් ඇතුලෙන් එකක් යවන්නේ. ඒ ආපු රිසල්ට් එක අපිට ඕන නම් තව hx කියලා අලුත් ෆන්ක්ෂන් එකක් ඩිෆයින් කරලා ඇදලා ගන්න පුළුවන් මෙයාව මෙතනදලා වෙන පුළුවන්. ඒතර එහෙම ගත්තාම මෙතනින් පටන් ගත්ත x මෙතෙන්ට එනවා. ඉතින් අපි දන්නේ මොකක් වෙයිද කියලා ඒක. ලස්සන එකක් ඕන නම් අපිට මෙයා කරන්න පුළුවන්. hx එනකොට අපි ගන්න එක්කෙන අනුව මේ x කෙනෙක් කොතෙන්ද ගියේ කියලා. දැන් ওই විදිහට එන්නතාව ඕනතාව මේක සංයුක්ත කරන්න පුළුවන් තමයි. එහෙම කරනවා.
හරිද? එහෙම ප්‍රායෝගික අධ්‍යයනයක් තියෙනවා එහෙම. ඔය සංයුත සිත ගැන ප්‍රායෝගික අධ්‍යයනයක් තියෙනවා. හරි. මේ මම දන්නේ එකයි උපරිමයෙන් තියෙනවා මම දන්න විදිහට පරිගණක විද්‍යාවේම මේ මම හිතන්නේ මම විශ්වාස කරනවා ඔබ දැනගෙන අහගෙන බලන්න කවුරු හොඳට ඉගෙන ගන්න කෙනෙක් වෙන්න ඕනේ ඒක. ඒගොල්ලෝ දන්නවා මේවා. මොනවටද පාවිච්චි කරන්නේ කියලා. දැන් ඔබට වැටෙනවද සංයුත සිතේ කියන්නේ මොකක්ද කියන කාරණා. හරිද? ඉස්සලා මේ සටහන දාගන්න. සටහන දාගෙන අපි නෝට් එකකට යන්න. තව පොඩි කාරණයක් කියන්න ඕනේ මේ ඔබට මේ ඇහෙන්නේ නැත්නම් මම මේ කියන එක මොකක් හරි ඇහෙන්නේ නැත්නම් ඒ ඇහෙන්නේ නැති හැම වෙලේම පොඩි හස්ත මුද්‍රාවෙන් සංඥාවක් නිකුත් කරන්න. එතකොට මම දන්නවා මම කියපු එක නැවත පාරක් කියන්න ඕනේ කියලා. හරි ඒක මේ අනිත් අයට බාධාවක් පන්තියට බාධාවක් එහෙම කියලා හිතන්න නම් එපා. මොකද මේ වෙලාවේ එහෙම හිතලා අපිට මේ කාර්යය සාර්ථක කරගන්න බෑ. සාර්ථක කරගන්න නම් අපි ඒ වගේ දේවල් වලට යන්න ඕනේ. සංයුත සිත. දැන් එතකොට අපි ඔයගොල්ලන්ට පොඩි කාරණාවක් තියෙනවා කියන්න ඒක මේ ඔක ලියාගෙන ඉවරෙන්නකෝ. බාන ඉවර නැති ආත උසන් බලන්න. මේක සරහන් කරගෙන ඉවර නැති ආවම ආත උසන් පස්සේ එහෙම ඉතුරු කරන්න එපා. අනිත් අය නෙමෙයි තමුන් ඉවර නැත්නම් ආත උසන්. තමුන් ඉවර නැත්නම් පොඩක් සංඥා අන්න එහෙම කරන්න. ඒක අනිත් අය ලියාගත්ත නැද්ද කියන එක අදාළ නැහැ මොකද අපි හරි කරන්න. උදාහරණ දාගන්න. දැන් මොනවා හරි අහන්න දේවල් එහෙම තියෙනවද මේ ගැන? අහන්න දේවල් එහෙම තියෙනවද දරුවන්ට? ඉවර නැති අය ඉන්නවද තාමත් ඉවර නැති අය ඉන්නවද? තාමත් ඉවර නැති අය ඉන්නවද? හරි. මට කියන්න තියෙන කාරණාව මේකයි. දැන් ළමයි මේ පොඩි ටෙක්නිකල් අවුලක මම ඉන්නවා. මොකද්ද ඒ අවුල? දැන් ඕගොල්ලන්ගේ අද උගන්වන පාඩම මම විරුදරු කට්ටිය ඒ ගෲප් එකට උගන්වන්නේ ලබන සෙනසුරාදා. ඒ කියන්නේ මේ දින 6ක ગેප් එකක් තියෙනවා. හරි දැන් මගේ 2022 දී ඔහොම නැහැ. දැන් ඊයේ සෙනසුරාදා පන්තියේ උගන්වපු එකම තමයි අද දැන් ඉරිදා පන්තියේ උගන්වන්නේ. එතකොට දැන් මට හොඳට මතකයි මම දුන උදාහරණ මොනවද? මම මේ එකක්වත් කොළවල ලියලා නැහැ. ඔබ විශ්වාස කරන්න මට මේක ඒක මේ හොඳ වැඩක් කියලා මම කියන්නේ නැහැ. නමුත් මට ඒක පුරුද්දක් වෙලා නැහැ. මේ එකක්වත් මම කොළවලවත් මේ නෝට් එකක්වත් තියරි එකක්වත් මොන මරිලව්වක්වත් මම ලියා ගන්න නැහැ. දැන් මම ඔක්කොම ටික මේ ඔළුවේ තියාන තමයි කරන්නේ. දැන් 2022 දී මට ප්‍රශ්නයක් නැහැ මොකද සෙනසුරාදා ඉරිදා දවස් දෙකේ එක ළඟ මේ පාඩම් දෙක තියෙනවා. ඒතර මට උත්තර මතකයි මම ඊයේ මොනවද කරේ කියලා. මම ඒක ඒ විදිහටම මේ උදාහරණ අරගෙන කරගෙන යනවා. දැන් මම ලොකු ප්‍රායෝගික ගැටලුවක ඉන්නවා. ඕගොල්ලෝ මේ අර ඒක උනේ අර
එක බ්‍රාස්පතින්දාවක වෙච්ච අවුලෙන් ඕක උනේ. මම දන්නා වෙච්ච දැන. නැත්නම් ලස්සනට ඔක ගන්න තිබුණා මට. දැන් ප්‍රශ්නේ වෙලා තියෙන්නේ දැන් ඕගොල්ලන්ට එක දවසක් මට නිවාඩු දෙන්න වෙනවා. ඉතින් මේ වෙන එක්කෝ අරගොල්ලන්ට වැඩිපුර දවසක් කරන්න වෙනවා. හතිය මැද්දේ දාගෙන. ඉතින් මම ඒක සතිය මැදි දාගෙන ඉතින් කරන්න මට නම් පුළුවන්. මේ ළමයින්ට තියෙනවානේ මාර ප්‍රශ්නයක්. ඊට පස්සේ අර මේ ඔය මීටින් එකට ඇවිල්ලා ඉගෙනගෙන පුරුදු වෙච්ච එක්කෙනාට වීඩියෝ එක මිස් වෙලා මට එහෙම වෙලාවල් වෙලා තියෙනවා. දැන් ළමෙක් ඉන්නවා වීඩියෝ බලන්නේ නැහැ මීටින් එකෙන්ම ඉගෙන ගන්න අය ඉන්නවා. දැන් ඔයගොල්ලෝ ඇවිල්ලා ඉගෙන ගන්නේ. බැරි වෙච්ච දෙයක් නේ ඔයගොල්ලෝ පස්සේ බලනවා නම් බලන්නේ. දැන් එහෙම ළමයෙකුට අර මම වීඩියෝ එකක් දාලා ඒක මිස් වුණොත් එහෙම මට එහෙම සිද්ධි දෙක තුනක් වුණා. මගේ අසනීප තත්ත්වය මේව නිසා මම පොඩ්ඩක් එකක් බ්‍රේක් කරලා අන්තිමට ඒ ළමයි මේ ගොඩක් අපහසුතාවයට පත් වුණා. පුද්ගලිකව ඒ ළමයින්ගෙන් ආපුවාම මේක තමයි හේතු වෙලා තියෙන්නේ. ඉතින් ඒ නිසා මට දැන් ඒක කරන්නත් පොඩි ගැටලුවක් තියෙනවා. එහෙම වුණොත් ලබන ඉරිදා ඕගොල්ලන්ගේ පන්තිය මට පොඩ්ඩක් නවත්තන්න වෙනවා. මොකද ජූලි මාසේ ඉඳලා එතකොට මට ගානට ලස්සනට මේ දෙක පැරලල් එකට ගෙනියන්න පුළුවන් එක ළඟ දවස් දෙකේ තියෙනකොට. හරිද? ඉතින් මම තාම ඒක තීරණය කළේ නෑ. මම එහෙම වුණොත් සතිය මැද්දේදී දැනුම් දීමක් කරනවා. ලබන ඉරිදා බොහෝ විට ඔබගේ පන්තිය මම කැන්සල් කරන්න ඉඩ තියෙනවා ඈ. ලබන ඉරිදා. මොකද ඊට පස්සේ අපි ජූලි මාසේ ඉඳලා අලුත් පාඩම් වලට යන්නේ. පියෝල පටන් ගන්නවා මම බහුපද ශ්‍රිතයයි ත්‍රිකෝණමිතියයි. පැය එකමාර පැය 3ක් ගන්නවා ඒ දෙකටම. ඇප්ලයිඩ් වලට ටික වෙලාවක් ගන්න පැයක විතර කාලයක්. අරගෙන ඒ කටයුත්ත කරනවා. හරිනේ? ඒක තමයි ප්ලෑන් කරලා තියන් ඉන්න විදිය. ඉතින් මේ ලබන සතියේ ඒතකොට එහෙම වෙන්න ඉඩ තියෙනවා ඈ. ඒකත් මම කල් තියා කියන්න ඕන කමක් තියෙනවා. මේ ඊළඟට ඔබට කියන්න තියෙන කාරණාව තමයි දැන් ඔය මම ආයතන දෙකකින් ඉවත් වීම සම්බන්ධයෙන් මුකුත් කියන්න අවශ්‍ය නැහැ ඔබට. ඒක තාම ඒ ගැන කිසිදු මේ ඒ කියන්නේ පන්තිය කරන්නේ කොහෙද මොනවද තීරණය කරන්නේ එහෙම අදාළත්වයක් නැහැ. මේක මෙහෙම යන්නේ. තව ගොඩක් කල් මෙහෙම යනවා. අපි ඒවා ඒ නිසි වෙලාවලදී ඒ තීරණ ගමු ඉතරයි කියලා තියෙනවා මොකුත් නැහැ. මේ මම මේ ආයතනව එක්ක මගේ ගෙලිම අමනාප විදිහේ තියෙන මගේ බොහොම හොඳ හිතවත් විදිහට තාම හොඳ මිනිස්සු. තාම හොඳ මිනිස්සු. ඉතින් අර ඇත්තම කියනවා දෙන්නා ඉතින් අර පොඩි මේ ප්‍රතිපත්ති මේ ගැටලුවකට විතරයි මට මේ තීරණේ ගන්න ඕනේ. නේද වෙන කිසි දෙයක් නෙමෙයි. මේගොල්ලෝ තාම හොඳයි. අදට මට ඇසුරු කරන්න කොහොම හොඳයි. කිසි ගැටලුවක් එහෙම දෙයක් නෙමෙයි තියෙන්නේ. හරි. ඒ ගැන එච්චරයි. එතකොට එහෙනම් මේ සංයුක්ත සිතේ කියන්නේ ඔන්න ඕකයි. ඉතින් මේක ඔබට තේරුම් ගන්න ඔබ අනිවාර්යයෙන්ම මේ උසස් ගණිතය ඉගෙන ගන්න ඔබ ගියොත් විශේෂයෙන් පරිගණක විද්‍යාව වගේ දේවල් ඉගෙන ගන්න ගියොත් ඔබ ආතරින් ඉන්න අය ඔයගොල්ලෝ මේවා ගැන දිගට ඉගෙන ගන්න. එතකොට ඔබට මේවා ගැන මේ හදාගන්න ලැබෙනවා. ඉංජිනේරු විද්‍යාව ඉගෙන ගන්න ගියාම මම හිතන්නේ බොහොම සුළුවෙන් මේ වගේ දේවල් ගැන සාකච්ඡා කරනවා. ඒගොල්ලන්ට ලොකුවට මේවා ඕන වෙන්නේ නැහැ. ඒගොල්ලන්ට ඕන වෙන්නේ ගොඩක් වෙලාවට කලණය කියන එක. ඉතින් අනේ වෙනම ගණිතය ආධාරණ කියයි පරිගණක විද්‍යාව ආධාරණ කියොත් එහෙම අපි එනම් බලමු සිත කීපයක් මේ සංයුක්ත කරලා හරි ස්ටෙප් දෙකකට ගිහිල්ලා අපි බලමු. දැන් මම කැමති මේකම අනිත් පැත්තට යවලා දෙන්න. ඒ කියන්නේ G circle fx කියොත් මොකක්ද වෙන්නේ කියලා බලන්න. දැන් ඔය තියෙන f circle dx නේ. ඔබ G circle fx උනොත් මොකද කියලා අපි බලමු මේ example 1 හැටියට. හරි G circle fx උනොත් G circle fx උනොත් ඒකේ තේරුම G මේ මුල් අකුර ඔහොම ලියලා ඒක ඇතුළට දාන fx. ඔහොමයි G ලියලා G කියන සිතේ ලියලා ඒක ඇතුළට දානවා කිලින්ම fx. හරි. එතකොට gfx කියන එකේ තේරුම මොකක්ද? දැන් මෙතන 4 දැම්මොත් 4 වර්ගය. 5 දැම්මොත් 5 වර්ගය. එහෙනම් මෙතෙන්ට fx දැම්මොත් එහෙනම් එන්න ඕනේ fx වල වර්ගය. එයි මේක x වර්ගය කියලා තියෙන්නේ. ඒතර එහෙනම් gfx කියන්නේ මෙතන x වෙනුවට fx දාන්න. දාගමවා x වර්ගය. fx වර්ගය. fx කියන්නේ මොකක්ද? 2x දාන්න 3. දැන් ඔබට පේනවාද g circle fx කියන්නේ අර වෙනස් එකක්. f circle gx නෙමෙයි. හරි නේද ගන්න.
ඔකට වැටුණානේ. දෙවෙනි එක්සැම්පල් එක පළවෙනි එක්සැම්පල් එක හැටියට මේක සටහන් කරගන්න. හරි නේද? එහෙනම් මම දෙන්නට පොඩි මේවා කීපයක් හොයනවද ඔයගොල්ලෝ? හ්ම්? හරි. මම උදාහරණ කීපයක් දෙන්නම් මම අහන ඒවා හොයන්න. පළවෙනි එක. circle gx මට ඔයගොල්ලෝ වෙන්න. හැබැයි මේ වගේ අර ලස්සනට ලියන්න ඕනේ. ඒ ස්ටෙප්ස් කියලා තමයි ගන්න ඕනේ. නිකන් ඕවා ආවට ගියාට රිල් පල්ලෙන් ගන්න එපා. example 2. මම මේ හැලින් දාන්නම්. f circle gx හොයන්න ඕනේ, g circle fx හොයන්න ඕනේ. ඒක නම් අපේනනේ. ඇත්ත වෙන්නේ මන්ද. පුතේ මේ මට කවුරුහරි කියන්න මම ලියන ඒවා ටික කුඩා වෙනවා කියලා. මම ලොකු ඒරියා එකක් අද ફોකස් වෙලා. කවුද මේ චනුත්? මම එනවද මේ මම ලියන ඒවා පේනවද පුතේ? එහෙම අවුලක් නැද්ද? අවුලන්නේ. මේ පොඩියට එහෙම අවුලක් නැහැනේ නේ? පේන එහෙම ගන්න. හරියට. එහෙනම් ඒරියා එකක් අද ફોකස් වෙලා. ඒක හොඳයි මේ. මේ හරිය වෙනකන් තියෙනවා. මෙතනින් මේ අපච්චි. මේ විදිහට ફોකස් වුණා නම් හොඳයි නේද? දෙන්නදී. හරිනේ. මේ හරියනේ පේනවනේ. හරියට මම මෙතන ලියන example 4 මේ fx චනුත් අනේ තරහ නැතුව මම මේ ලියපු එක පැහැදිලි මේවා කියනවා දැන් මේ පොඩක් පොඩි ලියුවේ. එතන පොඩ්ඩක් පැහැදිලි මල්ලිස. එනවනේ? එතන පොඩ්ඩක් අඩුද? fx 2x දින 5 hx සමානයි x ධන 3 f circle hx ඒක හොයන්න ඕනේ. ඊළඟට f circle hx වල ඉන්වර්ස් එක මෙන්න මේකේ ඉන්වර්ස් එක f circle hx වල ඉන්වර්ස් එක හොයන්න ඕනේ. ඒක හොයන්න ඕනේ. හරි මේක ඉන්වර්ස් එක මම දැක්කා ඔය එක්සෑම් වලින් මේක අහලා තියෙනවා. එක්සෑම් කියන්නේ ටර්ම් ටෙස්ට් වල මේවා අහන්නේ. ඒවල මේක වල මේවා දීලා නැහැ. තිබුණා 90 99 අතර අවුරුදු වල තිබුණා. දැන් පස්සේ අහන්නේ.
මේකේ අපි බලමු දෙවෙනි එක කොහොමද කියලා. f of gx කියලා කියන්නේ එතකොට f gx කියලා. එහෙනම් x වෙනුවට gx දාන්න. එතන 4යි gx ඉන්න දුර තියෙනවා. 4යි gx ඉන්න දුර. 4යි gx කියන්නේ x වර්ගයේ එක. 4යි x වර්ගය වෙන 4 කියන්නේ x වර්ග gx. බලන්න සංඥාවක් නිකුත් කරන්න බලන්න මේ x වර්ග gx එහෙම ලැබුවයි. ඔහොම ඉන්න මට බලන්න ඕනේ. ඔහොම ඉන්න බලමු කාට හරි එහෙම ලොකු ගැටලු තියෙනවා වගේද කියලා. ප්‍රමාණවත් කාලයක් දුන්න. ඔහොම ඉන්න. හරි. බලමුකෝ අපි තව ගණන් ටිකක් හැදෙනකොට. නිවාඩු පාඩු හදන්න බලන්න. නිවාඩු පාඩු හදන්න. අද මම වැඩි වෙලාවක් ගන්න නැහැ මේ යෝමැත්ස් වලට. ලයිසි වලට යනවා. හරි නේද? මම එකකට යන්නම්. මේ මම දැන් මේක එක්සැම්පල් 3 මේක ඉවර කරලා කියලා හිතනවා. F20 වෙලාව ඇති කියලා හිතනවා බලන්න. අඩුපාඩුවක් තියලා ඉන්නවා නම් බලන්න. මම එක්සැම්පල් 3 මේ හදාගන්න. මේක හදාගන්න. ඒතර අපිට කියනවා fx කියලා කියන්නේ 1 ඍණ 3යි x කියලා. gx කියලා කියන්නේ 5යි x කියලා. එතකොට f circle gx කියන එකේ තේරුම. මෙතනම තියෙනවා තේරුමනේ. මේ බිඳුව අයින් කරන්න. එතකොට f gx කියන්නේ f gx. මේක දැම්මම එතකොට
මෙතන තියෙන ටික දැම්ම මෙහෙම ඇතුළේ. හරි. ඒක පැටලෙන්නේ නැහැ. මුලින් මේක තමයි එළියේ තියෙන්නේ. මේක ඇතුළේ. එතකොට fdx කියන්නේ තේරුම. මේක x කියන තැනට dx දාන්නේ. එතකොට මෙතෙන්ට dx දාන්නේ. මෙතෙන්ට dx දානවා. fdx කියන්නේ තේරුම එක. මෙතෙන්ට dx දානවා. එහෙනම් මෙතෙන්ට dx දානවා. 1 3යි dx. සමානයි 1 3යි gx. dx කියන්නේ 5x. ඒ කියන්නේ කොහෙද 5 වගේ. එතකොට x වලට dx කියලා කියන්නේ 1 5 වගේ x. බලන්න අතෝසන් ඔය ප්‍රතිපලයේ තියෙනයි ගත්තයි. පන්ති මට ඒක අවංකව ප්‍රතිචාර දක්වන්නේ. මොකද පන්තිය ගැන මම යම් කිසි ඇඟීමක් හදාගන්න බෑ. හරි. ඕම් ඉන්න තාම එහෙම ආවේ නැද්ද? එක්කෝ වීඩියෝ එන්න දාලා ගිහිල්ලාද කොහේ හරි? Excuse me sir. ඔව්. සර් ඉන 15 ධන එක කියලා ගන්න බැයිද? පුළුවන්. ඒක ඇවුලන්නේ. ඒක හරි. ඍණ 15x ධන එකද? ඒක ඍණ 15x කියන දෙකම එකයි. පොඩක් ඉන්න. හරි යන්කෝ කොහොම යන්කෝ යන්කෝ හරි කොහොම යන් අර මට චුට්ටක් මේ පොඩි ගැටලුවක් තියෙන මේක එච්චර අමාරුද කියන එක. දැන් උදේ නිදිමතේ ඉන්නවද දන්නේ නැහැ නේද? එහෙමත් කියන්න පුළුවන් නේද? ඈ එහෙම අමාරුද ඇත්තට මේක? අමාරු නෑ නේද? එහෙම සිද්ධියක් නෑ නේද මේක? එහෙම ලොකු මට නම් තේරෙන්නේ නැති. මම දන්නේ නැහැ. ඔයගොල්ලෝගේ මනස තුලනේ වැඩේ යන්නේ. මට තේරෙන විදිහට මේක සංකීර්ණ දෙයක් නෙමෙයි මේක. සංකීර්ණ දේවල් කියලා තියෙනවා. මේක සංකීර්ණ නෑ. කොහෙන්ද දන්නේ අවුල කියලා? දැන් මෙතන අවුල තියෙනවද දන්නේ නේ? x gx කියන්නේ ඒකේ තේරුම. මේක තේරෙනවා මේක තමයි අර මේක ඇතුළට යන්නේ. f එතනම. ඒතර හරියි. එතකොට f මේක තේරුම හිතින් ගන්න ඕනේ. f 4 කියලා තිබුණා නම් මොකද්ද? x වල 4 ආදෙන්නේ. f ඍණ 5 කියලා තිබුණා නම් x වල ඍණ 5 දාන්න. එහෙනම් f gx කියලා තිබුණා. x වල dx දාන්න. මෙතන x වල dx දාන්න. එක ඍණ 3යි dx. වෙන මොනවද වෙනස් කරලා නැහැ. ඉතින් gx කියන්නේ මොකක්ද කියලා මම දීලා තියෙනවා. එතකොට 5x dx. ඒක ඍණ 15x මත ඍණ 15x ගන්නේ. ඒක ප්‍රශ්නයක් නැහැ. නේද? එහෙම ලොකු මම කියන්නේ ආබාධයක් මේකේ. නැහැ කියලා මට හිතෙන්නේ. මොකද මේවා මේ හැම එකනටම පුළුවන් වෙනවා. දැන් මම දන්නවා සමහර දේවල් කියලා ළමයි මැත්ස් වල ඉස්සරහට සමහර දේවල් එකම විදියට හැමෝටම වදින්නේ නැහැ. ඒක ඉතින් මම ගෝලයට මොකද උනන්නද? එහෙම වදින්න නම් ඉතින් මේක එක්කම විශේෂ ළමයි ටිකක් හම්බෙන්න ඕනේ. එක්කම අති සුවිශේෂ ගුරුවරයෙක් වෙන්න ඕනේ. මම දැන් දෙකෙන් එකක්වත් නෙමෙයි ඇත්ත කියන්නේ. විශේෂ ළමයි හම්බෙන්නේ නැහැ. මම අති සුවිශේෂ ගුරුවරයෙක් නෙමෙයි. හරි. එහෙම කතන්දරයක් නෑ ඒක විදිහට ගුරුවන් ඉතින් මේ මෙහෙම නම් ඉතින් දිශාපාමොක්ගේ තීරීදී උගන්වන්නේ. යාව ජීව. හරි බලමුකෝ අපි G circle fx ගන්න. එතකොට තවත් හොඳ මේක තේරෙයි කියනවා. G circle fx. ඉතින් G circle fx නම් G වරහන් ඇතුලේ fx. ඉතින් ඒක තේරුම මොකක්ද? gx වල මේ x කියන දැනට fx දාන්නේ. G4 නම් ඉතින් 4 දැන් G ඍණ 5 නම් මෙතෙන්ට ඍණ 5. මෙන්න G fx නම් මෙතෙන්ට fx ගන්නවා. 5යි fx. දැන් fx කියන්නේ මොකක්ද? fx කියන්නේ අපි ළඟ තියෙන එක ඍණ 3යි. එහෙනම් මෙතන එනවා ඍණ 15යි ධන 5යි. ඒක මාරු කරලා දුන්නොත් අවුලක් නැහැ. G circle fx.
බලන්න ප්‍රතිචාරය දක්වන්න බලන්න මේක කරගන්න පුළුවන් විදිහට. එකෙන්ම මාදි වගේ. මොකද ඒක? ඒක පොඩි ගැටලුවක් තියෙනවා මොකද? දැන් මොනවා කියන ප්‍රශ්නයක් තියෙනවා අහන්නේ මම. මේ තුන්වෙනි. දැන් බරපතල වැඩිද මම හතරවෙනි එකේ ඉංග්‍රීසි පුතේ. ඒක බරපතල වැඩිද? ඈ? ඒක එහෙම ලොකු දෙයක් ඊළඟ කියලා මම හිතන්නේ නැහැ හැබැයි මම කියනවා. ඒක කියන්නේ නැහැ. මේ කියනවා නම් මම කියනවා. සරල කරන්න ඇති. හොඳයි බලන්නකෝ දැන් මේකේ නම් x සර්කල් hx වලට කිසිම කෙනෙක් වරද්දන්න නැතුව යන්නකෝ පන්තියේ. කිසිම කෙනෙක් වරද්දන්න නැතුව යන්නේ. x සර්කල් hx ඉන්වර්ස් කතාව පැත්තට කියන්නේ. ඒක දාන්න පැත්තට. f circle hx වන්න බලන්න. මේ ගණන් හදනවා මම මේ රිවිෂන් පන්තියේ හදනවා. ඒක ගන්නවා රිවිෂන් පන්තියෙන් උගන්නන්න බලාපොරොත්තු වෙන්නේ. ඒකෙන් මම කරන්නේ ටිකක් අර ඔයගොල්ලන් ඩීප්ලි යකට ගෙනින්න මේක දෙන්නන්නේ. ඒ ටොපික් එකට අදාළව ඔයගොල්ලන් ටිකක් ගැඹුරකට අරන් යන්නේ අපිට කිමුදුවන්නේ. නැත්තම් කියනවා. මේ ලේයර් එක පෙන්නන්නේ දැන් මෙන්න මේ දේවල් තියෙනවා මේව බලන්න විතර ගන්න ඕනේ කියන එක තව ඉස්සරහට ඒවා ඔබට වැඩේ. ඉතින් මෙතනදී එතනදී බඩ උගන්නන්න නෙවෙයි මෙතන වැඩේ ෆිනිෂ් වෙන්නේ. බලනවා මේ වෙලාව ඇති කියලා හිතනවා. යාරකට කියන්න ගිහිල්ලා මේක ලියන්න වෙලාව ඇති කියලා මම හිතනවා. උපකල්පනයේ ඉන්නවා. හතර. ඉතින් fx දීලා දෙනවා ඉතින් 2x වෙන 5. hx දීලා දෙනවා. hx කියන සිද්ධිය දීලා දෙනවා. x දාන්න 3. එතකොට එහෙනම් f circle hx මම ඉස්සලා දැන් බලන්න මෙතන මොනවද ගැටලුවක් තියෙනවද කියලා. f circle hx ආපුවාම මේ අකුර මුලින් අර මම ඇත්තටම අර එහෙම උගන්වන්න කැමති වෙනවා. මේ අකුර මුලින් ඊට පස්සේ මේක අතෙන්ට ඒක එච්චර පොඩ වැඩක් නෙවෙයි. ඒක ඔබට වැටහෙන්නේ නැහැ. දැන් ඔබට ඉතින් දැන් මම දන්න පොඩ දෙයක් එහෙම කරනවා. ඒකෙන් ඔය ගණිතයේ ලොකු හානියක් වෙනවා. මනසට ඒක යාම කරනවා. එහෙම නෙමෙයි මේව දකින්නේ. if circle hx නම් මේක concept එක ඔළුවට ක්‍රියාත්මක වෙනවා. අදහස්. මේක තේරුම f of hx කියනවා. ආයෝගන මේක ඇතුලේ අරගෙන යනවා. ඒවා කියන්න ගියාම මේ වැඩේ අවශ්‍ය දේ නෙමෙයි ඔළුවට යන්නේ. එන සිල්ලර දේවල්. f of hx කියනවා. අවදී කියනවා මේ ආයෙත් හිතන්න ඕනමයි. මේක මෙහෙම වෙනවා. මේක ඇතුළට. දැන් මේක තේරුම දැනගෙන ඉන්න බෑ. දැන් if 4 කියලා තිබුණා නම් if 4 කියලා තිබුණා නම් ඔබ දන්නවා මේකේ මේ x වෙනුවට 4 දානවා. මෙතන 10 තිබුණා නම් x වෙනුවට 10 දානවා.
15 තිබුණා නම් x වෙනුවට 15 දාන්න. ඉතින් මෙතන දාන්න ඕනේ. ඉතින් මෙතන hx තියෙනවා නම් මොකද කරන්නේ? මේ මෙතන hx දාන්න කියන්නේ මෙතන hx. මෙතන hx දානවා මෙතන hx. ඒක මේක වැඩි දුනා. ඒක දේවතාවක් hx වෙන 5. यो මෙහෙම කියන්නේ බැරි තමයි උත්තරේ. hx කියන්නේ මොකක්ද කියලා දන්න ඕනේ. දේවතාවක් x දාන 3 වෙන 5. එහෙනම් 2x දාන 1. මේක තමයි circle hx කියන්නේ. හරි මම අහන්නේ කවුද මේ කරන්නේ? ගන්න වෙනවා කියන්නේ. ඒ කියන්නේ ඒක බැරි නම් බැරි වෙන්න බෑ. ඒ කියන්නේ මොකක්ද කියන්නේ බැරි වෙන්නේ ඉක්කොත් නෑ. වටහා ගන්න පුළුවන් නේ. සරල මේවා ටිකක් මේ කරේ. හරි? දැන් මේක ඉන්වර්ස් එක දැන් මෙහෙම තිබුණා කියලා බය වෙන්න දෙයක් නැහැ නේ. මේකෙන් ඉන්වර්ස් එක වань අපි x උත්තර කරනවා. එච්චරයි. x උත්තර කරනවා. f of x සමානයි 2x දාන එක. මේකෙන් x උත්තර කරනවා. ඉස්සලා මේ දෙකට මාරු කරලා ලියන්නේ ඕවත් ප්‍රශ්න නෝට් ගන්න. හරි. ඔය වගේ ප්‍රශ්න ඔයගලන්ට ඉන්නේ ඔයගොල්ලෝගේ තියෙන දුර්වලකමක් ඉන්න නෙමෙයි. මම ඒක හොඳට බය නැතුව කියනවා නේ. ළමයි දුර්වල නම් කොහොමද කියන්නේ? ඒ ලෙවල් පන්තියට ඇවිල්ලා මාස දෙකක් යනකොට ඉතින් අර ඔය හදපු ගණන් වගේ ඔය හදන්නේ ඕගොල්ලෝ. ඕක ඔයගලන්ට ඕල විභාගයේ මාස දෙකක් ගණන් දුන්නා ඕගොල්ලෝ වාහිල වෙන ලොකු සෙට් එක. අර එක ළමයි ඉන්නරුවේ. ගානක මේ අවුරුදු ගානකට කලින් ගාන උත්තරය යන්නේ නැහැ කියලා අර මොකද පරිමාව එහෙම ගානේ. බලන්න රිසල්ට් එක උන්ට මැසේජ් උඩ එකක් තියෙනවා. මම ඒ වෙලෙම කිව්වා. ඒ ළමයා මරුවා ඇවිල්ලා. ඒක වහබීලද විඳිර බැලලා මාලා. ගණන් වල මොකද උත්තරයක් ආවේ. මට කියන්න වාක්‍යයක් තියෙනවා මම කියන්න කැමති නැහැ සුදුසු නෑ. ඒක අහපු වෙලාවේ මම කිව්වා අනිවාර්යෙන්ම මට ඒක තියෙනවා. බලපුවාම ඉංග්‍රීසි පත්‍රයේ දුන්නා මේ ඒ ළමයාට ඒකත් තියෙනවා. දැන් ඕගොල්ලන්ගේ නෙමෙයි ප්‍රශ්න තියෙන්නේ. ඕගොල්ලන්ගේ ප්‍රශ්න තියෙනවා දැන් ඔය පහුගිය වෙලාවේ අපි හදපු ඔහොම හදන්නේ මේ මාස දෙකකට මොලේ ලොකු වර්ධනයක් කරනවා. නෑනේ කතාවේනේ එකක් නේ. මේක ළමයාට පුළුවට දෙන්නේ බෑ. දීලා එයාට කියන්නේ බෑ දැන් ආ ගන්නකො කෙලින්ගෙන කියලා. ඒක වෙන්නේ ඉතින් මම දෙන්නේ. ඕගලන්ට නඩවනවා. ඕලේ පන්තියේ. ඈ දෙන්නේ නැහැ බාරගන්න පුදුරෝ. පන්ති වල ඊටත් දිනනවා. සින්දුත් දාලා නඩවන්නේ. ඕගලන්ගේ අර තියෙන එනර්ජි එක අඩු වෙලා තියෙන්නේ. හරි ඔබික් මොටිකින් ගන්න ඕනේ. මේවා ටක් දාලා මේවා එකෙන් ලියන්න ඕනේ මම කියන්නේ. කෙලින්ම එක්ස් උත්තර කරේ එකපාරේ. ආයෙ මොනවද මේ කරා? මේ ගමන්නේ 2x සමානයි x සර්කල් hx දින එක. එහෙනම් x සමානයි භාග ඉස්සරහට දාලා ලියන්නම් මම දෙකෙන් බෙදනවා කියන එක. f සර්කල් hx දින එක. දැන් අර අනුරූපණය මතකද? x වෙනුවට දානවා f සර්කල් ඉන්වර්ස් x. ඒ කියන්නේ මෙයාගේ ඉන්වර්ස් එක. ඊළඟ මේක වෙනුවට දානවා මොකක්ද? x. ඕකනේ කොහොමද? අතුරු මාරු කරනවා. මේ x වෙනුවට දානවා ඉන්වර්ස් එක. අනිත් එක වෙනුවට x දානවා. ඒකනේ කරේ. ඉන්වර්ස් එක වලට. එහෙනම් මෙතනින් එනවා f circle h inverse x. හරි. සමානයි තමයි මේ 2D කේස් එක. මේක මෙන්න මෙතන තමයි මේක දාන්න සුදුසුම තැන. මේ -1 මෙතනින් දාන්න. ඔක එක එක පොත්වල මේ එක එක විදිහට ලියලා තියෙනවා. නමුත් මේ දෙක තුනක් තියෙනවා ඔකේ. මේ මට ඒකෙන් නමුත් මම පාවිච්චි කරේ මේක. මෙන්න මේ -1 කපලා මෙතනින් දාන්න. මම ඉස්සෙල්ලා මොකද එක එක විදිහට නොටේෂන් කරනවා. ඒකට සුදුසු මේක මම දැකලා තියෙනවා මෙන්න මෙහෙම. මේක තමයි සුදුසු මේක.
අර ඉන්වර්ස් එක කපලා දාන්න ළමයි මේක දාන්න අර ඉන්වර්ස් එක කපලා මේක කෙරවලෙන් දාන්න. මෙතනත් ඒක දාන්න දිනේ එක. මකලා ටිපෙක්ස් එකකින් මකලා කරන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. මෙන්න මෙතන. ටිපෙක්ස් එකකින් මකලා කරන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. මම කපනකොට විතර ගන්නේ. මෙතන අර දිනේ එකේ බලය මෙතනින් දාන්න. මෙතනින් දාන්න. ඔය එක එක උදර්ශන එක එක විදිහට ලියන එකක් තියෙනවා ඔකේ. නමුත් සුදුසුම එක මේක. මම පාවිච්චි කරේ ඒක. භාගයයි x ඍණ x. මතකද මේ කපලා ගන්න මෙතන නෑ වෙන්නේ. මෙතෙන්ට ගන්න. මෙතෙන්ට. ටිපෙක්ස් පාරක් ගන්න කොටන්න. හරි නේද? මම තව ගණන් තුනක් දෙන්නම්. කරුණාකරලා පන්තියේ සෑම දරුවෙක්ම මම ඒ හැම එකෙම ඉන්වර්ස් එකක් දානවා. දෙකක දාන්නම්. එක නොදා ඉන්න. සෑම කෙනෙක්ම කරන්න ඕනේ වෙයි. ඒ කියන්නේ මට මේක මේ වැඩි වෙලා ගන්න බෑ මේකට. ඔය ඉන්න අය මේ කරන්න ඕනේ. examples හතරකින් පහ. මෙන්න මේක කරන්න ගන්න. If circle 5x running. මම මේක සංකීර්ණව දෙන්න බයයි. ඒක මම රිවිෂන් ක්ලාස් එකට දාන්නම් මේක. ඕක ඉස්සලා මේක අල්ලගන්න යනවා ටක් ගාලා මම ඒක ඊළඟ ස්ටෙප් වලට යනවා. රිවිෂන් එකේ දානවා නිකන්. G circle hx ගන්න. G circle hx වල ඉන්වර්ස් එක ගන්න. ඔය දෙක ඇති. ඔය දෙක මම ටිකක් දැම්මා අර එකක් දෙකම රේඛීය නොවන සිත විදිහට දැම්මා. මට එහෙම එකක් දෙන්න ඕනකම තිබුණා. දෙකම රේඛීය සිත නොවන විදිහට කොහොමද යමක් සාධක කරන්නේ? පන්තින සෑම දරුවෙක්ම මේක හරියටම කරන්න ඕනේ. දැන් වෙලාව 9 මාර වෙනකොට මට පටන් ගන්න ඕනේ මේ ඩයිෂි. අද ඩයිෂි වල තියෙනවා හොඳ තියරි දෙකක්. කෙලින්ම විභාගයට මේ මෑත අවුරුදු වල පවා අහපු එකක්. නිතර විභාගයට අහන එක. ඒ තියරි දෙක අද කරන්න බලාගෙන ඉන්නේ. ඉක්මනට දරුවෝ ඉවර ගන්න කිසි කෙනෙක් වරද්දක් නැතුව ඉන්න. පන්තියේ ඉන්න සෑම දරුවෙක්ම මට අරන් පෙන්නන්න අර circle 5x කියන එක හරියට. ඒතකොට මට ඕකේ. හරි. සෑම ළමයෙක්ම සෑම දරුවෙක්ම කෙනෙක් නෑර ගන්න බලන්න උත්තර.
මම වෙලාව දුන්නා ඇති වෙන්නේ. ඒ කියන්නේ කරන්න දරුවන්ට පුළුවන් මේක. ඔයගොල්ලන්ට බැරි නෑ. කවුද එහෙම වෙන්න බෑ. මම බැරි දේවල් මම දන්නවා. සමහර දේවල් බැරි වෙනවා. ඒවා මම අවබෝධයෙන් ඉන්නේ ගුරුවරයෙක්ගේ. මෙවුවා බැරි වෙන්න බෑ. හරි? පුළුවන් ඕක. කවුද කියන්නේ මේක බෑ කියලා. මනස යොදවන්න දරුවෝ. ඒ අදාළ තැනට මයින්ඩ් එක ફોකස් කරන්න. නැත්තම් ගණිතමය සිතුවිලි කියන ඒවා එන්නේ නැහැ. මොකද මේවා මතක් කරලා කරන්න පුළුවන් එකක් නෙමෙයි. තේරෙනවද? ඒක ඒ අදාළ සිතුවිල්ල මතු කරන්න මනසේ. ඒකට තමයි මම කියන්නේ අර ලොජිකලි හිතන්න. තර්කානුකූලව විශ්ලේෂණය කර කර හිතන්න. ඕක සයිකල් එකක් වගේ වැඩ කරනවා ඔයගොල්ලෝ. දැන් ඔබ දන්නවා right x circle 5x. දැන් ඔන්න බලන්න මේක හිතන විදිය. මේකේදී මොනවද හිතන සිතුවිලි ටික අල්ලගන්න ඕන. හිතන සිතුවිලි ටික මොනවද? දැන් මගේ ඔළුවේ ක්‍රියාත්මක වෙන සිතුවිලි ටික මම එළියට දානවා ඈ. f circle 5x. f circle 5x කියන්නේ මොකක්ද? මේ ඔන්න පළවෙනි සිතුවිල්ල. ඔන්න පළවෙනි සිතුවිල්ල. හරි අවුන කරන පළවෙනි සිතුවිල්ල. දෙකයි. number 2. මොකක්ද number 2? f of 5x කියන්නේ මොකක්ද? fx වල x තියෙන තැනට 5x දාන්න ඕනේ. මෙතන 5x දාන්න ඕනේ. හරි. මෙතන 5x දාන එක මේ වැඩගත් වෙන්නේ මේකනේ. එහෙනම් 5x වර්ගය දාන්න. ඕකේ. දැන් ඔන්න මට හිතෙනවා උතන තමයි ඔය ඇන ගන්න පොයින්ට් එක කියලා. මට දැන් මගේ එක්ස්පීරියන්ස් through මට හිතෙන්නේ එහෙම එකක්. ඉතින් ඒක වටහා ගන්න බැහැ කියන්නේ මේ f5x කියන එකේ තේරුම. f4 තිබුණා නම් සමානද? f4 තිබුණා නම් අපි මෙතන 4 වර්ගය දන්නේ. f ඍණ 1 නම් ඍණ 1 වර්ගය දන්නේ. f5x නම් 5x වර්ගය දන්නේ. ඉතින් දැන් බලන්න මොකද්ද මේ 5x කියන්නේ? 5x කියන්නේ x වර්ගය. ස්ටුඩන්ට්ස් ඕමෝ ඒ කියන්නේ x 4 බලේ f of 5x කියලා කියන්නේ circle 5x. හරිද? දැන් මට ඕනේ අර ඒ හස්ත මුද්‍රාවෙන් ඒ මේක අනිවාර්යෙන් බොරුවට නම් ඒත් එපා. මම එතකොට තව හොඳ තීරණ අරගෙන ඒවා හැබැයි තව ඊට වෙන වැඩි ගණන් දෙන්නේ නැහැ. මේ මම තීරණයක් ගන්නවා මොකද එතකොට තියෙන ගැටලුව මොකද්ද කියන එක. මට අනිවාර්ය සත්‍ය ප්‍රතිචාරය ඕනේ දරුවන්ගේ. මං කමන්නේ නැද්ද ඇහුවට වැරදිච්ච තැන. හරි. මට කුෂානි කියන දුවේ ඔයාට කොහෙද මොකද්ද මිස්ටේක් එක වෙච්ච දේ කියන්නේ? කුෂානි කියන පුතේ. කොහෙද මිස්ටේක් එක උනේ? මගේ එක හරි මේ මං හෑන්ඩ් එක දැම්මේ නෑ. ඒකනේ වැඩේ කියන්නේ. මේ සෝරි සර් මට දාගන්න බැරි වුණා. හරි. මම මේ එන මහන්සිය මේක ඇනලයිස් කරලා බලන්න මේ ළමයින්ට මොකද වෙන්නේ කියලා. ලොහාන් අවුලක්ද ඒකේ? මේ සර් මම මේ ටිකට කලින් ලොකුනේ සිග්නල් කැඩලා මේ අයින් වුණා. හතරවෙනි එක හරි. ඒක හරිද? ඒ හතර හරි කියන්නේ? ඒ කියන්නේ ඒක හරි කියන්නේ. කවුද තව? මලීෂා අවුලක් තියනවද? මලීෂා මේකේ අවුලක් තියනවද? මේ අතර මේ වර්ගේ දාන එක ඒක දාන්නවද? අමතක වෙලා. අමතක වීම කියන ඒවාට මැත්ස් වල අවුලක් නැහැ. හරි. හරි. ශකිල ගැටලුවක් තියනවද? නෑ සර්. හරි සර්. හරි. එහෙනම් හරි. thank you. right ඔච්චරයි ඒක කොහොම කරත් ඔච්චරයි මේකෙදි කතා කරමු. ඊළඟට 6 වෙනි ගානට ගියොත් ලෝහන් එන මේවා ලියා ගන්න. පස්වෙනිගේ සොලියුෂන් එක. අපි 6 වෙනි එකට ගියොත් 6 වෙනි එකේ example 6 gx සමානයි 2x ගන්න
hx සමානයි 1 ඍණ 4යි sorry 1 ඍණ 4යි අපෙන් ඉල්ලන්නේ g circle hx g circle hx तो g circle hx කියන්නේ g hx right එතකොට GHX දැන් මේකේ තේරුම GX වල x කියන තැනට HX දාගන්න එක 2යි HX දාන මේකේ තේරුම ඒකයි G4 කියලා තිබුණා නම් දෙවරක් 4 දාන 3 ඉතින් GHX තියෙනකොට දෙවරක් HX දාන 3 දෙවරක් HX කියලා කියන්නේ 1 ඍණ 4යි දාන 3 මේක සුළු නාම ඍණ 7යි x ධන 5 මේනේ g circle hx දැන් මෙයාගේ ඉන්වර්ස් එක ඕනේ අපිට මෙයාගේ ඉන්වර්ස් එක ඔබ දන්නවා ඉන්වර්ස් එක හොයන්න නම් x උක්ත කරනවා දීලා දෙන සිතේ එතකොට ඍණ 8ix ධන 5 දී සමානයි g circle hx දැන් මේක x උක්ත කරනකොට 5 එහා පැත්තට ගෙනින් ගියාම ඍණ 8ix සමානයි g circle hx ඍණ 5 එහෙනම් මට එනවා x කියන්නේ ඍණ 1ට 8 වතාවක් ඍණ 8 බෙදන්න බෑ g circle hx ඍණ 5 ඍණ 8 බෙදන්න බෑ දැන් අර අතුරු මාරු කිරීම කියලා අපි අදහස් කරන්නේ. අන්නේ අතුරු මාරු කිරීම දැන් අපි කරනවා. මොකක්ද ඒ අතුරු මාරු කිරීම? ඔබ දන්නවා x වෙනුවට දාන්න ඕනේ අර ඉන්වර්ස් ෆන්ක්ෂන් එක. x වෙනුවට g circle hx වල ඉන්වර්ස් එක. ඊළඟට g circle hx වෙනුවට x. ඕකනේ අතුරු මාරු ඉන්වර්ස් එක හොයද්දී ඕකනේ කරනවා වැඩි. මෙතෙන්ට දානවා ඉන්වර්ස් එක මෙතෙන්ට දානවා x. මෙතෙන්ට දාන්නේ ඉන්වර්ස් එක. මෙතෙන්ට දාන්නේ x කියන. ඒතර එහෙම දාපුවාම g circle එම නිසා g circle hx වල ඉන්වර්ස් එක සමානයි